ආයුබෝවන් විශ්ව ජනි, අපි අද ඇවිල්ලා ඉන්නේ පන්නිපිටිය ප්‍රදේශයට. ඒ තවත් එක් ව්‍යවසායක කාන්තාවක් සොයාගෙන. ක්ලාසික් බිම්මල් ව්‍යාපාරයේ හිමිකාරිය අශෝකා මහත්මිය. ආයුබෝවන් අශෝකා මිස්. ආයුබෝවන්. මම මුලින්ම ඔබතුමියගෙන් දැනගන්න කැමති ව්‍යාපාරය ආරම්භ කළේ කොහොමද සහ ව්‍යාපාරය පිළිබඳ පොඩි විස්තරයක්. මම 2022 දෙසැම්බර් මාසේ තමයි ආරම්භ කරේ. දැන්ට අවුරුදු 4කට වැඩි කාලයක් මම මේක පවත්වාගෙන යනවා. මම මේ වන විට මගේ නිවසේ මං ගෘහයක් හදලා තමයි මේක පවත්වාගෙන යන්නේ. මං හිතන්නේ මේ වගේ ලස්සන බිම්මල් පැකට් එකක් අපේ පාරිභෝගිකයෙක් අතට යන්න යම්කිසි ක්‍රියාවලියක් තියෙනවා. අපි ඒක ගැනත් පොඩි පැහැදිලි කිරීමක් කළොත්. ඔව් මිස්, මෙහෙමයි. දැන් ලී කුඩු, රබර් ලී කුඩු වලින් තමයි හදන්නේ. රබර් ලී කුඩු ගෙනල්ලා ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය තියෙනවා. ඒ අමුද්‍රව්‍ය ටික දාලා බිම්මල් පැකට් එක හදන්න ඕනි. බිම්මල් පොට් එක හදලා ඒක බැරල් එකේ දාලා තම්බන්න ඕනි පැය තුනහමාරක්. හුමාලේ හොඳට එන්න. ඊට පස්සේ ඒක නිවෙන්න තියෙනවා පැය 24කට වැඩි ප්‍රමාණයක්. ඊට පස්සේ බීජ දාන්න ඕනි ඒකට. බීජ දාලා ඊට පස්සේ මේ බීජ යොසන කාමරය, කරුවල කාමරයක් කියලා එකට කියන්නේ. ඒකේ තියන්න ඕන දවස් 28කට වැඩි කාලයක්. තියලා ඊට පස්සේ හොඳට පොට් එක සුදු පාට වුණාට පස්සේ බිම්මල් ගෘහයට ගෙනල්ලා ලණු වලනේ මං එල්ලන්නේ. ලණු වල එල්ලනවා. එල්ලලා මල් කඩන්න. ඉතින් ඊට පස්සේ තමයි මල් කඩන්න ක්‍රියාවලිය එන්නේ. ඊට පස්සේ මල් ටික කඩලා පැකට් කරලා විකුණන්න දානවා. මේ වෙනකොට ඔබතුමිය ඔබතුමියගේ මේ බිම්මල් ව්‍යාපාරය වෙනුවෙන් වෙළඳපළ හදාගෙන තියෙන්නේ කොහොමද? ඇත්තටම මිස්, මං ජීවත් වෙන ප්‍රදේශයේ වෙළඳ සැල් තියෙනවා. ඒවට තමයි මං මේවා අලෙවි කරන්නේ. ඊළඟට මං හිතන්නේ පාරිභෝගිකයේ ඉල්ලීම තියෙනවනේ. ඒ ඉල්ලීම තියෙන අයට මම ලබා දෙනවා. ඔබතුමිය මේ ව්‍යාපාරය මේ වෙනකොට තනියමද කරගෙන යන්නේ නැත්නම් කොහොමද ඒ වෙනුවෙන් ඔබතුමියට සේවකයෝ ඉන්නවද? ඒ ගැන කිව්වොත්? මට පවුලේ අයත් එක්ක එකතු වෙලා තමයි මම මේක කරගෙන යන්නේ. හස්බන්ඩ් මට ලොකුවට උදව් කරනවා මේක කරගෙන යන්න. මේ එයා පෞද්ගලික අංශයේ රැකියාවක් කරන ගමන් මේ ව්‍යාපාරය දියුණු කරගෙන යන්න මට ලොකු උදව්වක් කරනවා. මං බිම් මල් ව්‍යාපාරයට අමතරව බිම් මල් පොට් විකිණීම සිදු කරනවා. අලුතින් ව්‍යාපාර පටන් ගන්න ඉන්න අයටත්, බිම් මල් ව්‍යාපාරය පවත්වාගෙන යන අයටත් මගෙන් බිම් මල් පොට් ලබා ගැනීමට අවස්ථාව තියෙනවා. අපි බලාගෙන ඉන්න පිරිසට ඔබතුමියගෙන් මේ ඇනවුම් ලබා ගන්න ඕන කොහොමද ඔබතුමියව සම්බන්ධ කරගන්න පුළුවන්? මාව සම්බන්ධ කරගන්න පුළුවන් WhatsApp number එක බිංදුවයි හතයි හතයි හැට හතරයි අසූ හයයි පන්සිය විසි නවය. ඒ වගේම Facebook page එකක් තියෙනවා, ක්ලාසික් මෂ්රූම් කියලා. මං හිතන්නේ ඔබතුමියට මේ තැනට එන්න උපකාර කරපු ගොඩක් කට්ටිය ඇති. අපි මේ වෙලාව අවස්ථාවක් කරගමු ඒගොල්ලන්වත් මතක් කරන්න. ඔව් මිස්, මට ඇත්තටම මේ ව්‍යාපාරය හොඳින් පවත්වාගෙන යන්න මහරගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ සියලුම ගොඩක් නිලධාරීන් සියලුම දෙනා වගේ මට උදව් කරා. ඒ වගේම මහරගම ගොවිජන සේවා මධ්‍යස්ථානයේ නිලධාරීන් සියලු දෙනාමත් මට ලොකු සහායක් ලබා දෙනවා මේක මේ විදිහට පවත්වාගෙන යන්න. අද අපිත් එක්ක සම්බන්ධ වුණාට ඔබතුමියට බොහොම ස්තුතියි. විෂුවල් ජර්නි අපි ප්‍රාර්ථනා කරනවා ඔබතුමියගේ ඉදිරි වැඩ කටයුතු දිනෙන් දින සාර්ථක වෙන්න කියලා. ඔබ සියලු දෙනාටත් බොහොම ස්තුතියි. තවත් දවසක මෙවැනිම වූ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඒත් එක්ක ඔබට සුබ දවසක්.